මේ ඕකටම සමගාමී දෙයක් මම ඇහුවොත් ඔය වරායවල් ඉන්ටර්නැෂනල් ට්‍රේඩ් එකත් එක්ක ජාත්‍යන්තර වෙළඳාමත් එක්ක අපි ඒ කාලේ නොහිටියා නම් අපිට කවදාවත් රුවන්වැලිසෑය අබේගිරිය සීගිරිය හදාගන්න හම්බෙන්නේ නැහැ නේද? හදාගන්න හම්බෙන්නේ ඒක තමයි යථාර්ථය. අනීතික සමාජයක්. අනීතික සමාජයක් පවත්වාගෙන යනකොට මේ ජාත්‍යන්තර සම්බන්ධතා ගෙනියන්න බෑ. මොකද ඒ ජාත්‍යන්තර වෙළඳාම ජාත්‍යන්තර කටයුතු නිතරම බලන්නේ රටක ස්ථාවරත්වය. කවුද ඉන්න රජ්ජුරුවෝ? රට ස්ථාවරද්ද? අපේ ආයෝජන වලට ලාභය ලබා ගන්න පුළුවන්ද? අපි ගිහිල්ලා එහෙට නැව්වලින් බඩු අරන් ගිහිල්ලා අපිට හම්බුන් නැත්තම් සල්ලි හරවගෙන එන්න වුණොත් ඔව් එහෙම නැත්තම් නැව් ටික ඈත මූදේ පාක් කරේ නැංගුරන් දාගෙන ඉන්න වේද කො දවස් ගානක් ඉන්න වේද අපි බාන බඩු අපි කියන්නේ නොදන්න රටකට යන්නේ රටකට නෑ ඔව් අපි මංකොල්ල කයිද සෝමාලියාව ඒ වගේ ප්‍රශ්න තියෙනවා එතකොට ඒක තමයි මම අර අපි එක වැඩසටහන කිව්වනේ මේ ජාත්‍යන්තර වෙළඳාම තමයි මේ හෙජමොනි නිර්මාණය කරන්නේ සමහර තැන්වල එක සෙල්ලිපියක තියෙනවා නුවන් කිය මේ ඇඳලා තියෙනවා මිනිස්සෙක් මෙහෙම පිඟානක් අල්ලගෙන ඉන්න වගේ රූපයක්. ඒ ඉන්නේ මාතංග ප්‍රේතයා. ඒ කියන්නේ මාතංග ප්‍රේතයා කිසි දවසක බඩ පිරෙන්නේ නැති පෙරේතෙක් කියලා තමයි සාමාන්‍යයෙන් සඳහන් වෙන්නේ. බලන්නස දැන් ඕවා ලියුනේ අනුරාධපුර රාජ්‍ය සමයේ මීට අවුරුදු 1200කටවත් කලින් වගේනේ. උඩදී. ඔව්. මේ රාජ්‍ය ධනයයි රාජ්‍ය භාණ්ඩාගාරයයි කපුටයි කොච්චර එක ළඟ යනවද ඒ දවස්වල ඉඳන්. මෙවර අන්ලිමිටඩ් හිස්ටරි සංචාරය සීගිරියටද සීගිරි නුවරටද එන්න සීගිරි පර්වතයේ සිට විශ්වකර්ම කාශ්‍යප රජතුමන්ගේ සීගිරි නුවර දකිමු. මහාචාර්ය රාජ් සෝමදේවයන් සමග සීගිරි සංචාරයේ කතා කරන්න 0112 50 70 80. Unlimited History අපේ ජාතික කතාව අපේ ප්‍රවෘත්ති විරාමයෙන් අනතුරුව නැවතත් අපි Unlimited History සමග ඔබ අපිව YouTube ඔස්සේ මේ මොහොතේ බලාගෙන ඉන්නවා නම් YouTube කමෙන්ට් විදිහටත් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඊමේල් හරහා සහ අනිකුත් සංනිවේදන මාර්ග හරහා ඔබට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න. ඒකම පෙර වැඩසටහන් ඔබට ඕන නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඊමේල් ප්ලේලිස්ට් එක පළ වෙලා තියෙනවා. විශේෂයෙන් සීගිරි වැඩසටහන් මාලාවත් වෙනම පළ වෙලා තියෙනවා. ඒවා ඔබට පුළුවන් පරිහරණය කරන්න. ඒකම අපි කලින් වැඩසටහනෙත් කිව්වා අපිට මේ බාහිරට ගිහිල්ලා සීගිරි වැඩසටහන වගේ තව වැඩසටහන් කීපයක් කරගැනීමේ උවමනාව තියෙනවා. අපි ඔක්කොම එකම තත්ත්වයේ හිටියත් විශේෂයෙන් විදේශීය ශ්‍රී ලාංකිකයන්ගෙන් අපි ඉල්ලා සිටිනවා මේ මොහොතේ අපිට උදව් වෙන්න. මොකද මේවා ගොනු කරලා මේවා ඩිජිටල් අවකාශයේ තැන්පත් කරන තරමට මේ මහාචාර්ය රාජ් සෝමදේවයන් සමග අනාගත පරපුරට මේවා පරිහරණය කරන්න පුළුවන් වෙයි. ඔබේ දෑත අන්ලිමිටඩ් හිස්ටරි වැඩසටහනේ බාහිර ප්‍රතිගත කිරීම සඳහා දිගු කරන්න කියලා බොහොම කාරුණික ඉල්ලීමක් සමගම ගිය සැරේ අපි 103 වෙනි වැඩසටහන මේ හමාර කරේ බොහොම උද්වේගකර කතාවකින් මේ බලු කපුටන් වී රාජ්‍ය ධනය කොල්ල කන උදවි ඉපදෙනවා කියලා ගලයම කොටලා තිබ්බා. මේ සඳහන් කරා ලෝකේ මුල්ම මේ අර එක්තරා ආකාරයක ඒකමතික නීති ලේඛනය අපේ මේ හරියට අපි දැන් කිව්වා ගලේ කොටපු ගැසට් පත්‍රයක් වගේ රිවර්ස් කරන්න බැරි කියලා. මේ අපි අධිකරණ අමාත්‍යාංශයේ ලේකම්තුමාටත් මේ අවධානය යොමු කරා. එතුමාගේ අවධානයත් ඒ සඳහා යොමු වෙලා තිබ්බයි අපේ නෛතික ඉතිහාසය පිළිබඳව, නීති ප්‍රවාහයේ ඉතිහාසය පිළිබඳව. එතනින් අපි නවත්තලා කිව්වා ඉතුරු ටික අද කතා කරනවා කියලා. ඔව් ඇත්තෙන්ම නුවන් අපිට මේ වැඩසටහන අවසන් කරන්න මත්තෙන් අපිට පැහැදිලි කිරීම් කීපයක් කරන්න තියෙනවා. ඒ ලේඛන ගැන අපිට ටික කරන්න වෙලාව මදි වුණා එදා. ඔව් එදා. ඉතින් මේ ඊටාම ක්‍රමානුකූලව සකස් කරපු නීතිමය ලේඛන හැටියටයි ඒව පිළිගන්නේ. ඔබ ප්‍රශ්නයක් ඇහුවා මේ කොහොමද සඳහන් වෙලා තියෙන්නේ මේ නීතිමය ලේඛනය ප්‍රකාශයට පත් කිරීම සඳහා ඒ රජයේ ඒ නියමිත වගකියයුතු අංශවලින් ආපු බව කොහොමද සඳහන් වෙන්නේ කියලා. දැන් මේ සෙල්ලිපිවල තියෙනවා ඒ ආපු නිලධාරීන් කියනවා වදාලෙන් ආ. එතකොට වදාලෙන් ආ කියලා තියෙනවා එක්තැන් සමියෙන් සභායෙන් කියලා තුනක් තියෙනවා. එතකොට එක්තැන් සමියෙන් කියලා කියන්නේ ඒක ආස්ථාන සාම්‍යයෙන්.
ඒ කියන්නේ ආස්ථානය කියන්නේ රාජසභාවනේ. සභාවනේ. ඔව්. ඒතර ඒක ආස්ථාන කියලා කියන්නේ එකයි නේ තියෙන රාජසභාව. රාජසභා දෙකක් තියෙන්න බෑනේ. ඒතර ඒක ආස්ථානය. මේ පුංචි පැහැදිලි කරගන්න. දැන් ඔය සර්ම කිනම් කියනවා නේද මේ අනුරාධපුරේ හරි කොහේ හරි ප්‍රධාන රාජධානිය කරගෙන රජුරුව පාලනය කරනකොට ප්‍රාදේශීය වශයෙන් උත් සමහර අය පාලනය කරා කියලා. ඒවා පොඩි රාජසභා තිබුණේ නැද්ද සර්? නෑ ඒවා රාජසභා නෙමෙයි. ඒවා පරිපාලනය සඳහා තිබෙන පරිපාලන සභා. අවසානයේදී ඔවුන් ප්‍රධාන රජතුමාට වගේ කිව්වා. රජතුමාට වගේ කියන්න ඕනනේ. අපි හදලා තිබුණේ ඒ විදිහට. අපිට මතකයි අපි කතා කරා වසභ රජතුමාගේ කාලේ ඉඳලම අර කන්නිකා කියලා જાතියක් තිබුණා, ආස්ථාන කියලා જાතියක් තිබුණා. එතකොට රට වෙනුවෙන් නීති සම්පාදනය කිරීම ප්‍රාදේශීයව කරන්න බෑනේ. ප්‍රාදේශීයවල සභා තිබුණා තමයි. මේ ප්‍රාදේශීය සභා කියලා කිව්වට කරුණාකරලා අපි ඉල්ලා සිටින්නේ මේ අද තියෙන ප්‍රාදේශීය සභා එක්ක සංසන්දනය කරන්න එපා. ප්‍රොවින්ෂියල් කවුන්සිල් නෙමෙයි ඉතිහාස කාලේ තිබුණේ රට වෙනුවෙන් වැඩ කරන රජුගේ බලය යටතේ ක්‍රියාත්මක වෙච්ච ඊටාම කාර්යක්ෂමව වැඩ කරපු ආයතන තමයි ප්‍රාදේශීයව තිබුණේ. අපි ඒක ගැන ඉදිරියට කතා කරනවා. මොකද දැන් අපි දැන් මේ ප්‍රවේශ වෙන්නේ මොකටද? මේ මානවම්ම රජතුමාගෙන් ආරම්භ වෙච්ච මේ රාජ පෙළපත සෑහෙන කාලයක් තිස්සේ අවුරුදු 300ක් විතර තිස්සේ මේ රටේ ඒකාග්‍රතාව පවත්වාගෙන ගියා. ඊටාම සංකීර්ණ ඉන්දිය සාගර කලාපීය වෙළඳ දේශපාලනික පරිසරයක් තියෙද්දි අපි එහෙම ස්ථාවරව පවත්වාගෙන යනකොට ඒ ස්ථාවරත්වය අපේ ඉතිහාසයෙන් පේන්නේ කොහොමද? මං කිව්වනේ මේ ළඟ රජවරු උදයලා අග්ගබෝධිලා සේනලා කාශ්‍යප ඔහොම රජ වෙනවා. අපිට අපි එහෙම ඒක ඒ ලයිස්තුව කියන එක හරි නීරසයිනේ නේද? නමුත් අපි ඒ ලයිස්තුවේ ඉන්න ඇතැම් පාලකයන් මේ රටේ සමාජය වෙනුවෙන් ගත්ත ඉතා වැදගත් තීරණයි මේ අපි මේ කතා කරන්නේ. ඒක තමයි අපිට ප්‍රයෝජනවත් වෙන්නේ වර්තමානයේ කියවා ගන්නත් ඇතැම් විට අනාගතයේ දෙස නිවැරදි ලෙස විචාරාක්ෂයකින් බලන්නත්. එතකොට මේ ලේඛන මං කිව්වා නම් තුනක් වදාලෙයින් එක්තැන් සමියෙන් සභායෙන් එතකොට එක්තැන් සමිය කියලා කිව්වේ ඒක ආස්ථාන සාම්‍ය කියන වචනේ. ඒක ආස්ථාන කියලා කිව්වේ රාජ සභාවට. ඒතර සාම්‍ය කියලා කියන්නේ එකඟතාව. එතකොට රාජ සභාවේ එකඟතාව කියලා කියන්නේ මේ ව්‍යවස්ථාදායකයේ එකඟතාවය. වදාළ කියලා කියන්නේ විධායකය. එයාගේ අන රජුගේ අන. එතකොට ව්‍යවස්ථාපිත කාරණයක් විධායකය තමයි මේ අවසාන අධිකාරි බලය ඒකට පවරා දෙන්නේ. ඒතර වදාළෙයින් කියලා වචනයක් තියෙනවා, එක්තැන් සමියෙන් කියලා වචනයක් තියෙනවා, සභායෙන් කියලා වචනයක් තියෙනවා. ඒ අධිකරණය යුක්තිය පසින්දලීම සඳහා තිබෙන ඒකෙන් තමයි ආවේ. ඊට අමතරව තමයි අපි සඳහන් කරේ ආරක්ෂක අංශයෙන් ආවා. එතකොට කුඩසලා කියලා නිලධාරියෙක් භණ්ඩාගාරයෙන් ආවා. මේකාපර් කියන නිලධාරියා අංගාරක්ෂකයා හැටියට ආරක්ෂක අංශයෙන් ආවා. මේකට ඊළඟට තවත් අපිට අමතක වෙච්ච කෙනෙක් තමයි වැදගත් පුද්ගලයෙක් මහලේ කියන තනතුර. මහලේ කියන්නේ මහලේකම් සෙක්‍රටරි. ඒ කියන්නේ අද වචනින් කියනවා නම් අපි මහලේකම්වරයා. මේ මහලේකම්වරයා මේ භාණ්ඩාගාර මහලේකම්වරයා. එතකොට මේගොල්ලෝ ඔක්කොම දෙනා ඇවිල්ලා තමයි මේ දීමනාව ප්‍රකාශයට පත් කරේ. අපි පහුගිය වැඩසටහනේදී විස්තර ටික කිව්වා. ඊට පස්සේ අපි කිව්වා මේකට යම් ව්‍යවස්ථාවල් දාලා තියෙනවා කියලා මේ පූජා කරන ලද ඉඩමට සම්බන්ධයෙන් ගත යුතු නීති රීති මොනවද කියන එකත් මේ ලේඛනවල සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක පැහැදිලිව තියෙන්නේ ඒ නීති රීති කුමක් සඳහාද කියන එක අපිට පේනවා. ඒ දෙන ලද ඉඩමේ දෙන ලද දීමනාවේ පාරිශුද්ධතාවය ආරක්ෂා කර ගැනීමට තමයි නීති දාලා තියෙන්නේ. නම් කරන ලද පුද්ගලයෝ ඉන්නවා. ඒ පුද්ගලයන්ට ඇතුළත් වෙන්න අතුල් කරගන්න එපායි කියලා ඊඩමට. හරි. දැන් මේ සමහර තැන්වල කියලා තියෙනවා මේ සත්තු ගැල්ගොන්නු ගැල්මීවුන් ගෙරියන් ඇතුළට දාන්න එපයි කියලා. එතකොට ඒවා කාලා විනාශ කරනවානේ. අයිතිකාරයෝ නැතු සත්තු ගියාම පින්ගොන්නු කියලා ගම් වල ඉන්නේ. එහෙම දාන්න එපා. සමහර අය ඉන්නවා මේ තමන්ගේ හරක් ටික දක්වන අනුන්ගේ ඉඩම් වලට. තනකොළ කණ්ඩ. ඒවා මේ ඉඩම් වලට කරන්න එපා. එතකොට ඒ වගේම මේ වැඩක් නැතුව ඔහෙ මෙහෙ ඇවිදින අය. අපි කියන්නේ ඔය නිකන් එහෙම කියනවායි කියලා වැඩකට නැතුව. හරි. ඒ වගේ අය පාදජීවි කියන වචනෙන් අඳුන්වලා තියෙනවා. මගිව්
පෙදිව් කියන වචන දෙක තියෙනවා. මාර්ග ජීව, පාද ජීව. බලන්න මේ වචන දෙක. පාද ජීව කියලා කියන්නේ අපි අපේ වචනෙන් අපි කියන්නේ මේ රස්තිය දුක ගහ ඉන්නවා, ඇවිද ඉන්න අය. ඒගොල්ලන්ට මේ වතු වලට ඇතෙන්න බෑ. ඊළඟට මගිව කියලා තියෙනවා. මාර්ග ජීව. මාර්ග ජීව කියලා කියන්නේ අත් වශයෙන්ම මේ යදින්නෝ. මේ හිගමනේ යෙදෙන අයට මේ ඉඩම් වලට ඇතුළත් වෙන්න එපයි කියලා නීතියක් දාලා තියෙනවා. ඒ වගේම පිසු ආහාර ගන්න එපා, මුදෝපු කිරි ගන්න එපා, ගිතෙල් ගන්න එපා. මේ ගන්න එපා කියලා කියන්නේ මොකවත් මේ නිසා නෙමෙයි. මේවා අරගෙන එන මිනිස්සුන්ට එන්න එපායි කියලා මේ කියන්නේ. ඒ කියන්නේ ලාභ ප්‍රයෝජන මේ ලබා ගැනීමේ චේතනාවෙන් පන්සල් වලට ස්වාමීන් වහන්සේලා අරන් යනවානේ. මේ කිරි අරන් යනවා, දී කිරි අරන් යනවා, ගිතෙල් කියන්නේ බටර්නේ. බටර් අරන් යනවා. මේවා ගේන්න එපා මේ ඉඩම් වලට. අතුල් කරන්න එපා කියලා තියෙනවා. පිසු ආහාර ගේන්නත් එපා. ඕනේ නෑ. මේ ස්වාමීන් වහන්සේලාට දීලා තියෙනවා මේවා කකුක් කරා. මේ වගේ නීති රීති දාලා තමයි අර අවසානයේදී කියන්නේ මේ ව්‍යවස්ථා උල්ලංඝනය කළ කෙනෙක් වේ නම් මතු බලු කවුඩු වෙත්වයි කියලා කියනවා. එතකොට ඊළඟ ආත්මේ මේ වගේ දේවල් උල්ලංඝනය කරොත් එහෙම ඒගොල්ලෝ බල්ලෝ කපුට වෙනවායි කියලා කපුටෙකුයි බල්ලෙකුයි ඇඳලත් තියෙනවා ගල් කණුවල. ඒ වගේම රාජකීය සෙන්කෝලේ ඇඳලා තියෙනවා. ඒකේ රාජකීයත්වය පෙන්වන්න ඊළඟට මෙන්න මෙහෙම නිකන් මේ සර්පෙක් වගේ ලකුණකුත් තියෙනවා මෙහෙම ඇද වෙච්ච ඒ තියෙන හංසයාගේ ශෛලිගත රූපයක්. ඒ කියන්නේ මේ දීමනාව ඊටම පිරිසිදුයි. අපි හංසයා නිරූපණය කරන එකටනේ අර කිරි වතුරයි වෙන් කරගන්නවා කියලා. මේ දීමනාව නිරවුල්. පිරිසිදු කියන්නේ නිරවුල්. මේකට මොකක්වත් ආයේ මේ මගදී ප්‍රශ්නයක් ඇති කරගන්න පුළුවන් කමක් නැහැ කියන එක තියලා සමහර තැන්වල එක සෙල්ලිපියක තියෙනවා නුවන් කිය මේ ඇඳලා තියෙනවා මිනිස්සෙක් මෙහෙම පිඟානක් අල්ලගෙන ඉන්න වගේ රූපයක්. ඒ ඉන්නේ මාතංග ප්‍රේතයා. ඒ කියන්නේ මාතංග ප්‍රේතයා කිසි දවසක බඩ පිරෙන්නේ නැති පෙරේතෙක් කියලා තමයි සාමාන්‍යයෙන් සඳහන් වෙන්නේ. ඉතින් මේවා උල්ලංඝනය කරොත් එහෙම මාතංග ප්‍රේතයා වෙනවයි කියලා අල්ලගෙන ඉන්නවා. ඒ කියන්නේ මේ රජයට අයිති දේවල්. රජයනේ දුන්නේ ඉඩම්. රජය මේක දුන්නේ. රජය විසින් පෙරනම රජයට අයිති දෙයක් අවභාවිතා කළොත් ඔබට වෙන්නේ මෙන්න මේ දෙයි කියලා ආධ්‍යාත්මික ඇනවුමක් දීලා තිබුණා. මේකෙත් තියෙනවා යම්කිසි තර්කයක්. හරි. එතකොට මේ කෙනෙක් අහන්න පුළුවන් මේ අපේ හිතවත් ශ්‍රාවකයෙකුට කුකුසක් ඇති වෙන්න පුළුවන් මේ ඔව්වා කියලා පාලනය කරගන්න පුළුවන් වෙනවද සමාජය කියලා. සමාජ විද්‍යාත්මක දෘෂ්ටි කෝණයකින් බැලුවහම සමාජයක් අනිවාර්යෙන් පාලනය කළ යුතු එකක්. සමාජය අතාරින්න බෑ. සමාජය අතෑරියොත් එහෙම ඒක ඕනෝට වැඩිය ප්‍රසාරණය වෙලා වෙනත් හැඩයක් අරගෙන යම් තැනකදී පුපුරා යන්න පුළුවන්. සමාජය පාලනය කළ යුතුයි. පාලනය කිරීම සමග නීති පද්ධති තියෙන්නේ. එතකොට ඊළඟට නීති පද්ධති කියන ඒවා ක්‍රියාත්මක කරන්න ගියාම නුවන් ඒක මිලාදිකයි. නීතිය ක්‍රියාත්මක කිරීමට ගෙවන්න වෙන්නේත් සමාජයේ ජීවත් වෙන පුරවැසියන්ට. දැන් අපි කියමු පොලිසියක් නඩත්තු කරන්න. අපි ගෙවන්නේ. හමුදාවක් නඩත්තු කරන්න අපි ගෙවන්නේ නේ. එතකොට අධිකරණයක් නඩත්තු කරන්න ඒත් අපි ගෙවන්නේ. ඊට පස්සේ වරදවල් කරලා හිරගේට ගියාම ඒගොල්ලෝ නඩත්තු කරන්න දෙන්නෙත් අපිනේ. ඒක දෙන්නෙත් අපි. ඒ නිසා අවසාන විග්‍රහයේදී මහජනයා තමයි මේ හැම දෙයක්ම ඒගොල්ලන්ට තමයි දරන්න වෙන්නේ. ඒ නිසා අපේ පාලකයෝ කල්පනා කළා මේ පිරිවැය අඩු කරගන්නේ කොහොමද? මේ පිරිවැය අඩු කරගන්න තියෙන ක්‍රමය මොකද? ඒගොල්ලෝ දාර්ශනිකව කටයුතු කළේ. දැන් ඔය රජවරු කෙලවරක් නැතුව පන්සල් සමග ගනුදෙනු කරානේ. කියන්නේ පන්සල කියන්නේ සමාජයේ ආධ්‍යාත්මික සංස්ථාව. ඒකට විශාල පිළිගැනීමක් තිබුණා. ගරුතර ස්වාමින් වහන්සේලාට විශාල පිළිගැනීමක් තිබුණා. උන්වහන්සේලාගේ අල්පේච්ඡ ජීවිතය, උන්වහන්සේලා හඹාගෙන යන ඒ නිර්ාමිෂ අරමුණ මේවා ගැන දිහා බැලුවට පස්සේ සමාජය තුළ විශාල ප්‍රසාදයක් තිබුණා. උන්වහන්සේලා භික්ෂාවෙන් නඩත්තු වෙන්නේ. භික්ඛතේති භික්ඛු කියලානේ කියන්නේ සිඟන්නේ භික්ෂුවයි. එතකොට උන්වහන්සේලා ආහාර ටිකක් ඉල්ලගෙන වළඳන්නේ. එතකොට මේ උන්වහන්සේලාගේ තියෙන අල්පේච්ඡ ජීවිතයයි උන්වහන්සේලාගේ නිර්ාමිෂ අරමුණුයි දිහා බැලුවම සමාජය තුළ විශාල පිළිගැනීමක් තිබුණා. ඉතින් මේ සංඝ බෙහෙදය වරදක් කියලා කියන්නේ ඒ වගේ සුපේශීල ශික්ෂාකාමී භික්ෂුන් වහන්සේලා බේද කිරීමයි පාපයක් වෙන්නේ. ඉතින් ඔය පාඩේ අරගෙන අදත් අපිට පේනවා සමහර එක වෙළඳ භාණ්ඩයක් කරගෙන තියෙනවා. මේ ඒ නිසා අපේ හිතවත් ශ්‍රාවකයෝ දැනගන්න ඕන අති උත්තම මහා සංඝරත්නය බේද කිරීම තමයි සුදුසු පාපයක් වෙන්නේ. මොකද උන්වහන්සේලා
මහජනයා වෙනුවෙන් සමාජය වෙනුවෙන් කටයුතු කරන්නේ. තථාගතයන් වහන්සේ මුලින්ම කිව්වේ චරත භික්ඛවේ චාරිකම් බහුජන හිතාය. ඉතින් උන්වහන්සේලා ඒ වෙනුවෙන් කැප වෙලා හිටපු කට්ටියක්. එතකොට මම මේ කියන්න ගියේ මේ නීතිය මෙහෙම දාලා මේවා කළේ මේ රජවරු පන්සල් වලට මේවා දීලා මේ නීති පැනෙව්වේ පන්සල රජුට අවශ්‍යයි. ඒ මොකද නීතිය මෙලා දෙකයි කියලා අපි කිව්වනේ. නීතිය මෙලා දෙකයි. ඔබටවත් මටවත් අධිකරණයට ගිහිල්ලා නඩුවක් කියන්න බෑනේ අපේ පසුම්බිය ලොකු නැත්තම්. නේ? ඒක අපිට නඩු කියන්න බෑ. එහෙම ක්‍රමයක් තියෙනවද ලංකාවේ? නෑනේ. ඒක නීති ආධාර කොමිසම තියෙනවා. නීති ආධාර කොමිසම තියෙනවා. හරි. හැබැයි ඒකෙන් දැන් ඇත්තටම මිලාදික නීතිඥයෝ ගන්න පුළුවන් මිලක් තියෙන මිනිස්සුන්ටනේ. සල්ලි තියෙන මිනිස්සුන්ට අපි ඇත්ත යුක්තිය හරිය හැටි කතා කරොත් එහෙම නීති ආධාර කොමිසම තියනවායි කියලා කිව්වම ඈත ගමක නීති ආධාර කොමිසම ගැන දන්නෙත් නැහැ මිනිස්සු. දන්නෙත් නැහනේ. ඒක දන්නෙත් නැහැ. අනික ඉතින් ඔය ඈත ගමක ඉන්න මිනිස්සෙක් නීති ආධාර කොමිසම හම්බෙන්න එන්න මොනතරම් වෑයමක් දරන්න ඕනද පාන්දර ගිහින් බස් එක අල්ලගෙන. ඊට වැඩිය ළඟ උසාවියෙන් ලෝයර් මහත්තයෙක් කීයක් කර දීලා අල්ලගන්න එක හොඳයි. ඊට වැඩිය ලාභයි. ඔව්. ඒ නිසා මේ අපි නීති වෘත්තියේදී සිටින අපේ මේ හිතවත් බොහොම වෘත්තීය මහත්තුරුන් ගැන නෙමෙයි මේ කතා කරන්නේ. අපි කතා කරන්නේ මේ ක්‍රමවේදය ගැන. මොකද නීතිය කියන එක ඒ කාලෙත් තිබුණා. වෝහාරික කියලා තමයි එදාලේ කිව්වේ. වෝහාරික කියලා අපේ මීට අවුරුදු 2300කට උඩදී ලියවෙච්ච සෙල්ලිපිවලත් නීතිඥයෝ ගැන සඳහන් වෙනවා. වෝහාරික කියන වචනේ. කියන්නේ විවහාරික. අර වෝහාරික තිස්ස කියලා රජ කෙනෙක් හිටියා. රජ කෙනෙක් කියන මම අහන්න හැදුවේ. ඒ රජතුමාට ඒ රජතුමාගේ නම තිස්ස. ඔහුට වෝහාරික තිස්ස කියලා කිව්වේ ඔහුගේ කාලය තුළ ඔහු නීති අකුරට ක්‍රියාත්මක කරා. සහ ඔහු නීතිය පිළිබඳ විශාරදයෙක්. ඒ නිසා ඔහුට කිව්වා වෝහාරික තිස්ස කියලා. විවහාරික තිස්ස. කියන්නේ විවහාරයේදී ඔහු ප්‍රවීණෙක්. එතකොට මේ රජවරු මොකද කරේ මේ ස්වාමින් වහන්සේලා මේ ආධ්‍යාත්මික ආයතනත් එක්ක කළේ සමාජයට වැඩිම බලපෑමක් ඇති කරන්න පුළුවන් දීර්ඝකාලීනව. ආධ්‍යාත්මික ඇනවුමකින් ආධ්‍යාත්මික නීතියකින් තමයි නුවන් එක කරන්න පුළුවන්. දැන් උදාහරණයක් ඇරගෙන කියන අපිට මිනිස්සු පාලනය කරන්න පුළුවන් පොලිසිය දාලා පුළුවන් කරන්න. නේ? එතකොට එහෙම නැත්නම් වෙන රාජ්‍ය ආරක්ෂක ක්‍රමයක් දාලා ඔත්තුකරුවෝ දාලා අරවම කරලා ලොකු පටලැවිල්ලක් කරලා පාලනය කරන්න පුළුවන්. හැබැයි ඒව తాවකාලිකයි. ඒව తాවකාලිකයි. ඒක තියාගන්න පවත්වාගෙන යන්න අමාරුයි. පවත්වාගෙන යන්න අමාරුයි. දැන් උදාහරණයක් ඇරගෙන පසුගිය කාලේ මේ වසංගත තත්ත්වය යටතේ මේ මූණ කට වසාගෙන යන්න කියලා කිව්වට අපි දැක්කනේ මාධ්‍යවල මිනිස්සු කරන්නේ නැහැ කියන එක. ඒතර ඒක නීතියෙන් පාලනය කරන්න බෑ. ඒක කරන්න පුළුවන් වෙන අවබෝධයෙන්. අපි වාසනාවන්තයි අපේ රටේ හුඟක් දෙනා එම මූණ පාවිච්චි කරනවා මූණ වැසුම්. තාමත් ඒක කරනවා. ඉතින් අපි ඒක ගැන ආඩම්බර වෙන්න ඕන. ඉතින් නීතියකට වැඩිය කියන්නේ භෞතිකව මිනිසුන් මත පවත්වන නීතියකට වැඩිය මේ සමාජයකට වඩා ආමන්ත්‍රණය කළ හැක්කේ ආධ්‍යාත්මිකව පනවන නීතිය. උදාහරණයක් හැටියට සමාජයේ මේ තරමකට හරි පාලනය වෙලා තියෙන්නේ පව් කියලා වචනයක් තියෙනවානේ. පාපය කියලා වචනයක්. මේ පාපය කියන වචනය අපි උපන්දා ඉඳලම අපේ මොලේ ස්ථාපනය කරලා තියෙනවානේ. මේවා පව්, මේවා පාපය. එතකොට අපි යම්කිසි විදිහකට මේ සමාජයේ මේ සන්තුලනය වෙලා තියෙන්නේ පාපය කියන හැඟීම තියෙන. මේක කරොත් මට මොනව වෙයිද? මේවා කිරීම හොඳ නෑ. මේක පව් වැඩ. අපි එහෙම කොච්චර කියනවාද? පව් වැඩ කියලා අපි කියනවා. ඒතර පව් කියන වචනය නිසා විශාල විදිහෙන් මේ සමාජයේ පාලනය කරලා දෙනවානේ. එතකොට රජවරුත් අපි මේ කල්පනා කළේ මොකද්ද? මේ පන්සල ශක්තිමත් කරලා තිබ්බහම අපිට නීතියට සල්ලි වේදම් කරනවට වැඩිය ලේසියෙන් සමාජයේ සන්තුලනය කරගන්න පුළුවන්කමක් මේ ස්වාමින් වහන්සේලාට තියෙනවා. යුක්ති සහගත ලෙස සමාජයක සාධාරණත්වය හා මේ සමාජයේ තිබෙන පාරදෘශ්‍යතාව ගෙනියන්න පුළුවන් කියලා මේ පන්සල් එක්ක. එතකොට එහෙම හිතලා තමයි මේ රජවරු මේ කටයුතු කළේ. ඉතින් ඔය අපි කියපු ওই නීතිමය ලේඛනේ අර මාතංග ප්‍රේතයත් ඇඳලා එහෙම පෙන්නලා තියෙනවා. ඒ ඇනවුම බලන්න රාජකීය ලේඛනේ ඔප්පුවේ. අද නම් ඔප්පුවේ තියෙන්නේ නොතාරිස්තුමා හරි නීතිඥතුමාගේ අස්සනනේ. සාක්ෂිකරුවන්ගේ අස්සන. මේකෙත් තියෙන සාක්ෂිකරු අවසානයේ ලියලා තියෙනවා මේ දීමනාව පිරිනැමීමට පැමිණි අපි මේ කට්ටිය කියලා ඒගොල්ලන්ගේ නම් ටික සඳහන් කරනවා. ඒක අර මේ බලන්නස දැන් ඕවා ලියුනේ අනුරාධපුර රාජ්‍ය සමයේ මීට අවුරුදු 1200කටවත් කලින් වගේනේ. උඩදී. ඔව්. මේ රාජ්‍ය ධනයයි රාජ්‍ය භාණ්ඩාගාරයයි කපුටයි කොච්චර එක ළඟ යනවද ඒ දවස්වල ඉඳන්.
මේ ඒක තමයි ඉතිහාසය කියන්නේ මහා පුදුමාකාර දෙයක් මේ හොඳ ඉතින් ඊළඟට නුවන් දැන් අපි ඔය නීතිමය ලේඛන ගැන කතා කරා. ඒතකොට මෙතන එක කාරණයක් පැහැදිලි වෙනවා. මේ කාලේ ස්ථාවර වෙන්න හේතුව මොකද? අපිට හොඳට නීතියක් තිබුණා. මොකද නීතිය කියන එක පවත්වාගෙන යෑම සමාජයකට අවශ්‍යයි. මොකද අනීතික සමාජයක් තිබුණොත් එහෙම වෙන්නේ මොකද්ද? අපිට ජාත්‍යන්තරයත් එක්ක ගනුදෙනු කරන්න බැරි වෙනවා. අනීතික සමාජයකට ජාත්‍යන්තරය උදව් කරන්නේ නැහනේ. එක්කෙනෙක්ට අහන්න කවදාවත් කියන්න පුළුවන් සර් මේ දැන් මේ දවස්වල අපිට ජාත්‍යන්තරය නැතුව මොකක්වත් කරන්න බෑ. සම්පූර්ණයෙන්ම රටක් ඇන හිටනවනේ දැන් අපි ඒක විඳින්මින් ඉන්නවනේ මෙහෙම. හැබැයි ඒ දවස්වල මේ කෘෂිකාර්මික සමාජයක මේ සංවෘත ආර්ථිකයක් තිබුණා කියලා කියන සමාජයකට ජාත්‍යන්තරයක් මොකටද සර්? එහෙම කියන කට්ටිය ඉන්නවා. ඔව් නෑ මම මේ සාධාරණ තර්කයක් කරන්නේ. හරි. අපි මේ කතාව පටන් ගන්නකොටම කිව්වා අපි මේ ගත කරන කාලේ 8 9 10 සතවර්ෂ වෙනකොට ඉන්දිය සාගරයේ විශාල ප්‍රතික්‍රියාවන් සිද්ධ වෙමින් තිබුණයි කියලා. ওই කාලේ විතරක් නෙමෙයි වසබ රජුරුවන්ගේ කාලේ වෙනකොටත් ඉන්දිය සාගරයේ වෙළඳාම නැගෙමින් තිබුණා. එතකොට මේ වෙළඳාමේ අපි අනිවාර්ය හවුල්කරුවෝ පාර්ශවකරුවෙක්. මොකද අපි අපනයනය කළා හුඟක් ජාති. ඒ කියන්නේ අපිට කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඒ වෙළඳාමත් එක්ක අනිවාර්යෙන් ඒක කරන්න වෙනවනේ. ඒක කරන්න වෙනවනේ. ජාත්‍යන්තර මුහුදු මාර්ග තියෙන අපේ රට හරහා. අපි දූපතක්. ඉතින් අපිට එහෙම අපි කොහොමද මේ හරි අපේ හේනෙන් එන ටිකයි කුඹුරෙන් එන ටිකයි අපේ වැව් ටික බලාගෙන අපි මේක කාලා බීලා පොල් ගෙඩියක් ගාගෙන කාලා ඉන්නවයි කියලා කියන්න බෑනේ. අර මේ මාතොට වරාය එහා පැත්තේ තියෙනවා. මේ පැත්තේ ගෝකන්න තිත්ත වරාය තියෙනවා. මේ යටම ජම්බුගෝල පට්ටනමෙන් පටන් ගත්තට පස්සේ මාතොට වරායට ඔහොම ඇවිල්ලා සලාවත්තොට කල්යාණී කොළඹ පරණ කල්යාණී වරාය ඔහොම ගිහිලා බීමතිත්ත ගාල්හතිත්ත නීලවාලතිත්ත ඔහොම මේ ලංකාව වටේම තියෙන වරායවල් ටිකනේ. මහා වාලුකාගාම වැලිගමට ගියාම වරාය. හරි මේ ඔක්කොම තිබුණා. හලාවත සලාවත්තොට තිබුණා. මාතර නීලවාලතිත්ත තිබුණා. ගාල්ලේ ගිම්හතිත්ත තිබුණා. හරි බෙන්තර බිහිමතිත්ත තිබුණා. තිත්ත කියන්නේ වරාය තීර්ථය. කාලතොට තිබ්බ කළුතර. කාලතිත්තේ තිබුණා කළුතර. පානබුන්න කියලා පානදුරේ වෙනම තිබුණා. ඉතින් මේ වටේම වරායවල් තිබුණා. ඉතින් අපි කොහොමද මේ ස්වාධීන නැහැ අපිට ජාත්‍යන්තරය ඕනේ නැහැ කියලා එහෙම ඉන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. තව ඕකටම මේ ඕකටම සමගාමී දෙයක් මම ඇහුවොත් ඔය වරායවල් ඉන්ටර්නැෂනල් ට්‍රේඩ් එකත් එක්ක ජාත්‍යන්තර වෙළඳාමත් එක්ක අපි ඒ කාලේ නොහිටියා නම් අපිට කවදාවත් රුවන්වැලිසෑය අබේගිරිය සීගිරිය හදාගන්න හම්බෙන්නේ නැහැ නේද? හදාගන්න හම්බෙන්නේ නැහැ. ඒක තමයි යථාර්ථය. එහෙන් ගෙනාපු කොච්චර දේවල් අපි යොදාගත්තද නේද? කොච්චර යොදාගත්තා. ඔබ දන්නවනේ වාතිකාබේ රජතිස්ස රජතුමාගේ කාලේදී අර කොරල් ගෙනල්ලානේ මේ රුවන්වැලිසෑයට පූජාවක් පැවැත්වුවේ. හරි. අර 80000ක්ද අර දැන්ටත් අර පබළු හම්බෙන්න ඉඩ තියනවා කියලා අපි කියන්නේ රුවන්වැලිසෑය ක්‍රමානුකූලව හැරුවොත්. එතකොට මේවත් වැරදියට ගනිත් දැන රුවන්වැලිසෑය හරන්න කියනවා කියලා අපි කිව්වේ පුරාවිද්‍යාත්මකව කැණීමක් කළා පර්යේෂණ අභිමතාර්ථයක් සාධනය කරන්න උවමනා නම් නමුත් රුවන්වැලිසෑය වගේ අග්‍රගන්නේ පූජ්‍ය වස්තුවක් ස්මාරකයක් ඉතින් එහෙම විද්‍යාත්මකව සනාථ කරන්න ඕනේ කියලා එකක් නැහැ. හැබැයි ඉතිහාස කතාවේ තියෙනවනේ මේ රතු පබළු ගෙනල්ලා ඉවරලා මුළු රුවන්වැලිසෑයම මේ වැසුවා කියලා නේද? වැසුවයි කියලා. ඉතින් මේ රුවන්වැලිසෑය ගැනත් ඕනෝට වඩිය කතා කිරීම මේ වාසය සුදුසු නැහැ කියලා අපි හිතනවා. මොකද අපිත් වෙන දේවල් වලට ගෑවෙන්න පුළුවන් මේ වෙලාවේ සමාජයේ පිළිබඳ තියෙන කතන්දර නිසා. කොහොම හරි නුවන් මේ ඔය විශාල ස්තූප මහසෙන් රජතුමාට ආසියාවේ ඒ කාලේ හැටියට විශාලතම උසම ගඩොල් ගොඩ නැගිල්ල ජේතවනාරාමේ ඉදිකරන්න විශාල ශක්තියක් අවශ්‍යනේ. මූල්‍යමය ශක්තියක් නේද? ගඩොල් බිලියන ගාණක් මේකට වැය කරලා තියෙනවානේ. එතකොට මේවා කරන්න ධනෙ කොහෙන්ද? ඉතින් මේක මේ දේශීය කෘෂිකර්මාන්තයෙන් දේශීය පශුපාලනයෙන් අපිට කරන්න පුළුවන් දේවල් නෙමෙයි රජවරුන්ට. ඉතින් ඒ නිසා මේකට ජාත්‍යන්තර වශයෙන් ආදායම අවශ්‍යයි. අපි එක සැරයක් පෙන්නවා රුවන්වැලිසෑය හදන්න දුටුගැමුණු රජුර මොනතරම් කහවණු ප්‍රමාණයක් වැය කරාද කියලා. ඉතින් මේ ඒවා මේ නිෂ්පාදනය කරන්න නම් ඒවා දේශීය කෘෂිකර්මයෙන් කරන්න පුළුවන් කමක් නැහැ. දේශීය කෘෂිකර්මය අපි හොඳට තිබුණා. අපි දේශීය කෘෂිකර්මයක් පාවිච්චි කරා මේ අපනයන වැඩ කටයුතු සඳහා. අපි මතක් කළා අර සාතවාහන රජවරුන්ගෙන් පස්සේ ආන්ධ්‍රා ප්‍රදේශවල බලයට පත්වෙච්ච මහා තලවර කියන
ප්‍රාදේශීය නායකයින්ගේ කාලේ ලොකු ධාන්‍ය හිගයක් ඇවිල්ලා ලංකාවෙන් ධාන්‍ය අරගෙන ගියයි කියලා ඉන්දියාවට. ඒ පිළිබඳ අප්‍රකට ප්‍රවෘත්ති තියෙනවා. ඉතින් එතකොට අපි අපේ කෘෂිකාර්මික නිෂ්පාදනයත් අපි අපනයනය කළා. ඒ වගේම අපේ තිබිච්ච සම්පත් අපි මැණික් වර්ග, රතු මැණික් වර්ග අපි අපනයනය කළා. ඒ වගේම කුළුබඩු වර්ග අපි අලියතුන් අපි අපනයනය කරා. ඒ විතරක් නෙමෙයි මේ ඔය මොනවාද මේ හග්බෙල්ලෝ, හග්බෙලි කටු මේ වගේ දේවල් අපි අපනයනය කළා. ඉතින් හුඟක් දේවල් අපි ඊළඟට අගිල් දර වගේ දේවල් අපි අපනයනය කළා. සමහර විට මොනර පිල් වගේ දේවල් ඒවත් අපි අපනයනය කරන්න ඇති. ඉතින් මේ වගේ අපනයන ආර්ථිකයකට අපි සම්බන්ධ වෙලා ඉන්නකොට අපට ජාත්‍යන්තර තත්ත්වවලට පිටුපාලා ඉන්න පුළුවන් කමක් නැත්තේ නෑ. සමහර නැව් අපේ රටට ආවා කඹ ලබා ගන්න අපිට පොල් එහෙම තියෙනවනේ. ඉතින් අපි පොල් කොහුලන් වලින් කඹ ලබා ගන්න, සමහර ජලය ලබා ගන්න එන්න ඇති. ඉතින් මේ වගේ දේවල් නිසා අපිට ජාත්‍යන්තරයට මේ පිටුපාලා ගැට ගහන්න වුණා. අනිවාර්යයෙන්ම ගැට ගහන්න සිද්ධ වුණා. අපේ යම්කිසි දැන් මේ රජවරුන්ට මේ පන්සල් වලට මේ වගේ ඉඩම් පූජා කරන්න නම් ඒකට ලොකු ආර්ථික ශක්තියක් තියෙන්න ඕනනේ. හරි, මේවා ඔක්කොම රජයේ ඉඩම්නේ. රජයේ ඉඩමක් පන්සලට දුන්නාම ඒක සාංගිකයිනේ. ඒතර නීතිත් දැම්මනේ මේකට කවුරුත් ඇඟිලි ගහන්න බෑ කියලා. ඒතර ඒව පන්සල් වල පරිහරණය සඳහා. ඒතර එහෙම දෙන්න නම් පන්සල කොපමණ දුරකට රටේ වර්ධනයට, රටේ ආර්ථිකයට, රටේ සමාජ සන්තුලනයට බලපෑමක් ඇති කරන්න ඕනද? මේවා මම තනිකර මගේ අදහස් වලින් කියනවා නෙමෙයි. දැන් මහාචාර්ය දිවංගත RLH ගුණවර්ධන මහාචාර්යතුමා පෙරදෙන විශ්වවිද්‍යාලයේ එතුමා ලිව්වනේ අර සිවුර සහ නගුල රෝබ් ඇන්ඩ් ප්ලව් කියන මුල් පොත. ඒක පරිවර්තනය කරා සිවුර සහ නගුල කියන එක. ඉතින් අපේ හිතවත් ශ්‍රාවකයෝ කැමති කෙනෙක් ඉන්නවනම් සිවුර සහ නගුල පොත අරගෙන කියවන්න. එතුමා පෙන්නලා දීලා තියෙනවා මේ අපි මේ කතා කරන කාලය තුල මේ ආරාමය හා රටේ ආර්ථිකය. ඒක ලියලා තියෙන්නේ මොනාස්ටිසම්. අපේ ආරාමික ජීවිතය කොයි විදිහටද මේ රටේ දේශපාලනයත් එක්ක සමාන්තරගත වෙලා ආර්ථිකයත් එක්ක සමාන්තරගත වෙලා මේ ඉදිරියට ගියේ කියන කාරණය. එතකොට පන්සලත් විශාල කාර්යභාරයක් බෞද්ධ ආරාම මේ රටට ඇති වුණා. දැන් ඕකනේ ප්‍රතිස්ථාපනය කරන්නේ. දැන් චෝල පාලනය ආවට පස්සේ කෝවිල් හැදෙනවා නේ. අපි දන්නවා ශිව දේවාල පොළොන්නරුවේ තියෙනවා නේ. කොහොමද ශිව දේවාල ප්‍රමාණය. ඉතින් මේවා ප්‍රතිස්ථාපනය වෙනවා ඒ එක්ක මේ ආගමික ආධ්‍යාත්මික දේවල්. එතකොට මේ අපි පටන් ගත්තේ මේ කතාව කියන්න අනීතික සමාජයක්. අනීතික සමාජයක් පවත්වාගෙන යනකොට මේ ජාත්‍යන්තර සම්බන්ධතා ගෙනියන්න බෑ. මොකද ඒ ජාත්‍යන්තර වෙළඳාම ජාත්‍යන්තර කටයුතු නිතරම බලන්නේ රටක ස්ථාවරත්වය. කවුද ඉන්න රජ්ජුරුවෝ? රට ස්ථාවරද්ද? අපේ ආයෝජන වලට ලාභය ලබා ගන්න පුළුවන්ද? අපි ගිහිල්ලා එහෙට නැව් වලින් බඩු අරන් ගිහිල්ලා අපිට හම්බුන් නැත්තම් සල්ලි හරවගෙන එන්න වුණොත් ඔව් එහෙම නැත්තම් නැව් ටික ඈත මූදේ පාක් කරේ නැංගුරන් දාගෙන ඉන්න වේද කොයි දවස් ගානක් ඉන්න වේද අපි බාන බඩු අපි කියන්නේ නොදන්න රටකට නෑන්නේ රටකට නෑ ඔව් අපි මංකොල්ල කයිද සෝමාලියා ඒ වගේ ප්‍රශ්න තියෙනවා. එතකොට ඒක තමයි මම අර අපි එක වැඩසටහන කිව්වනේ මේ ජාත්‍යන්තර වෙළඳාම තමයි මේ හෙජමොනි නිර්මාණය කරන්නේ. කියන්නේ රටක හෙජමොනිය කියන්නේ බල කේන්ද්‍රයනේ. එතකොට දැන් ඒක පිළිගත්ත න්‍යායක්. ඒක සාකච්ඡාවට පත් කර දැන් සාධාරණ රටකට තමයි ගිහින් වෙළඳන් කරන්න කැමතිනේ. වෙළඳන්ගේ නිත්‍ය අරමුණ ලාභය. ඔහුට එම් පිට දෙයක් නැහැනේ. එතකොට ඔවුන් බලන්නේ උපරිම ලාභය ලබා ගන්න කොයි විදිහටද කියන එක. ඒතර අනිත් හැම කටයුත්තක්ම කරන්නේ දැන් වෙළෙන්දෝ ලාභය උපයන ගමම්ම සංස්කෘතික කටයුතු වලට ආධාර කරනවානේ නේ. අවුරුදු උත්සව පවත්වන්න ආරාධනා කරනවා, වෙසක් උත්සව වල. ඒතර ඒගොල්ලෝ ලාභයට තදානුබද්ධ සමාන්තර කරලා මේ කටයුතු වල යෙදෙන්නේ නේ. එතකොට මේ රටක මේ කාලේ මේ නීතිය මෙච්චර පිළිවෙල්ගත වෙලා තියෙන්නේ සමාජයේ මෙලෙස පිළිවෙල්ගත නොකළනම් එහෙම අපිට මේ කාලේ තිබිච්ච ජාත්‍යන්තර ගම්‍යතාවන්ට සමාන්තරගත වෙන්න බැරි වෙන නිසා. හරි, අපි විරාමයකට යනවාස. ඔබ අපි නර්මමින් ඉන්න YouTube ප්‍රේක්ෂකයෙක් නම් කමෙන්ට්ස් විදිහට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඊමේල් හරහා අපිට ඔබේ ගැටලු යොමු කරන්න. අපි එහෙනම් විරාමයකට ගිහිල්ලා ඊළඟ කොටසට එන්නම්. බලන් ඉන්න අය මෙතනින් යන් පුරුදු විදිහටම අන්තිම කොටසට.